හොඳයි. මේ ඉන්නේ සමන්. සමන්ට අසනීපයි. අපි මේක කියන්නේ someone is sick කියලාද someone is ill කියලාද? මොකද්ද හරි? ඒතර මේ ඉන්නේ සමන්ගේ අම්මා. සමන්ගේ අම්මටත් අසනීපයි. අපි කොහොමද කියන්නේ සමන්ගේ අසනීපෙන් ඉන්න අම්මා කියලා? someone's sick motherද නැත්නම් someone's ill motherද? ඉතින් අපි මේ පාඩමේදී බලමු මොකද්ද මේ sick සහ ill කියන දෙකේ වෙනස, මොන අවස්ථාවලදීද මේව හරියට පාවිච්චි කරන්නේ? I'm sick of it. I'm sick of her වගේ මේ sick වලින් හැදෙන වාක්‍ය රටාවක් ගැන, car sick, sea sick වගේ වචන භාවිතා වෙන විදිය. ඒ වගේම ඔයගලන්ට මේ වැඩසටහනින් දැනගන්න පුළුවන් කාල් ටැන්ස්ලර් කියන sick doctorගේ විකෘති මනසක් තිබ්බ දොස්තරගේ sick story එක. ඒක ඇත්ත කතාවක්. It's a true story. ඉතින් අවසානයේ වෙනකම් බලන්න. ඉතින් මම තිමිරා අංජන මේ හරි ලේසි ඉංග්‍රීසි YouTube channel එක අපි වැඩේ පටන් ගමු. ඉතින් මේ sick සහ ill කියන්නේ adjectives, ඒ කියන්නේ නාම විශේෂණ දෙකක්. මේ නාම විශේෂණ ඉංග්‍රීසි භාෂාවේ පාවිච්චි කරන වාක්‍යයක තැන් දෙකක් තියෙනවා මූලිකව. ඉතින් මම උදාහරණ වලින් පෙන්නන්නම්. මේ beautiful කියන නාම විශේෂණය පාවිතෙන් මේ කියන අවස්ථා දෙක. එකක් තමයි අපිට කියන්න පුළුවන්. මෙන්න මෙහෙම. She is a beautiful girl. නැත්නම් she has beautiful hair. බලන්න මෙතන අපි beautiful කියන වචනය නාම පදයකට කලින් තම භාවිතා කරලා තියෙන්නේ. ඒ නාම පදය ගැන පොඩි විස්තරයක් එකතු කරන්න. Beautiful girl ලස්සන ගෑනු ළමයා. Beautiful hair ලස්සන කොණ්ඩේ. ඉතින් මේ විදිහට අපිට මේ sick සහ ill කියන වචන වලින් පාවිච්චි කරන්න පුළුවන් sick කියන වචන විතරයි. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අසනීපෙන් ඉන්න ළමයා කියලා අපිට කියන්න අවශ්‍ය නම් මේක අපි sick child මිසක් ill child කියලා සාමාන්‍යයෙන් අපි කියන්නේ නැහැ. ඔහුගේ අසනීපෙන් හිටපු අම්මා ඊයේ මිය ගියා. His sick mother died yesterday. ඒ මිසක් his ill mother නෙමෙයි. එතකොට මං කිව්වා නාම විශේෂණ භාවිතා වෙන තව තැනක් තියෙනවා කියලා වාක්‍යයක. ඒ තමයි මේ am is are was were කියන be verb එකට පස්සේ අපි මෙන්න මෙහෙම පාවිච්චි කරනවා. අපි beautiful කියන වචන උදාහරණයක් විදිහට ගත්තොත් she is beautiful. ඇය ලස්සන. she is kind. ඇය කරුණාවන්ත. බලන්න මෙතන අර ඉස්සෙල්ලා වගේ නාම පදයකට කලින් නෙමෙයි මේ adjective එක පාවිච්චි කරලා තියෙන්නේ. ඉස්සෙල්ලා අපි කිව්වේ beautiful girl, beautiful hair. මෙතන beautiful තනියම තියෙන. ඊට පස්සේ නාම පදයක් නැහැ. ඉතින් මේ විදිහට අපි ill සහ sick පාවිච්චි කරද්දී ඇත්තටම ඒ දෙකම පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට අපිට ඇය අසනීපෙන් කියලා කියන්න she is sick කියලා වගේම she is ill කියලාත් කියන්න පුළුවන්. මීට අමතරව linking verbs කියලා වගේක් තියෙනවා. appear, seem, sound වගේ වචන. මේවත් බොහෝ දුරට මේ be verbs වගේම තමයි පාවිච්චි වෙන්නේ. උදාහරණයක් විදිහට she seems sick. ඇය අසනීපෙන් වගේ පේන. නැත්නම් she seems ill කියලා අපිට කියන්නත් පුළුවන්. ඒතර අපිට ඕනනම් කියන්න පුළුවන් සමන් ඉස්කෝලේ ගියේ නැත්තේ ඔහුට අසනීප නිසා. Someone didn't go to school because he was ill කියන්නත් පුළුවන්. Because he was sick කියන්නත් පුළුවන්. හරි. දැන් අපි වෙන වෙනම පොඩ්ඩක් බලමු මේ sick සහ ill වල තේරුම. මේ sick කියන එක අසනීපයි කියන තේරුමට අමතරව මට ටිකක් වමනෙට වගේ වමන යනවා කියන තේරුමෙන් අපි පාවිච්චි කරනවා. Looks like he's going to be sick. බලන්න මෙතන looks like he's going to be sick කියලා යට වමන යන්න එනවා වගේ පේන්නේ කියන තේරුමයි මෙතන තියෙන්නේ. I was sick after the bus ride. බස් එකේ ගමනින් පස්සේ මට වමනට වගේ ආවා. තොක්කාරට ආව නැත්නම් වමන ගියා කියන තේරුම ගන්න පුළුවන්. I was 3 times sick last night. මෙතන කියන්නේ එතකොට තුන් පාරක් අසනීප වුණා කියලා නෙමෙයි. තුන් පාරක් වමනට ආව නැත්නම් වමන කළා කියලා තමයි මේ අදහස් කරන්නේ. ඊට අමතරව ලෙඩ වශයෙන් ගත්තාම මේ sick වලින් අපි පොඩි අසනීප ගැන කියන්න තමයි sick කියන වචනේ පාවිච්චි කරන්නේ. ඒකේ උණ හෙම්බිරිස්සාව කැස්ස වගේ තත්ත්වයක් කෙනෙක්ට තියෙනවා නම් අපිට කියන්න පුළුවන් he is sick කියලා. ඒත් අපිට කියන්න අවශ්‍ය නම් බරපතල මොකක් හරි ලෙඩක් ගැන නැත්නම් මොකක් හරි කල් පවතින ලෙඩක්. ඒ කියන්නේ අපි හිතමු පිළිකාවක් තියෙන කෙනෙක් ගැන අපි කියනවා එයා අසනීපෙන් ඉන්නේ කියලා. ඒතර අපි he is sick කියනට වඩා he is ill කියන එක තමයි එතන වඩාත් සුදුසු. හොඳයි. spoken english වල ඒක කතා බහේදී මේ sick තියෙන භාවිතයක් call in sick කියලා. උදාහරණයක් විදිහට Peter called in sick and cannot come to work. මොකද මේ called in sick කියන්නේ? මේ call in sick කියන්නේ තමට අසනීපයි කියලා වැඩ කරන තැනට කෝල් කරලා දැනුම් දෙන එක. එහෙම දැනුම් දීලා එන්න බෑ කියලා කියන එක. ලෙඩ නිවාඩු දානවා කියන තේරුමට ගොඩක් කිට්ටුයි මේක. ඒතකොට sick කියන වචනේ අපි පාවිච්චි කරනවා උදාහරණයක් විදිහට sea sick නැත්නම් car sick වගේ වචන. මොකද මේ කියන්නේ? ඔයගොල්ලෝ දන්නවද සමහර අය ඔය කොහේ හරි දුර ගමන් යන්න බෑ වාහනයක. වමන යන්න එනවා. ඉතින් මේකට අපි motion sickness කියලා කියනවා. motion කියන්නේ හෙල වෙනවා, චලනය වෙනවා කියන එක. ඉතින් වාහනේ ගමන් කිරීමත් එක්කනේ මේ අසනීප එන්නේ. ඉතින් motion sickness. ඒතර මේ කාර් එකේ යනකොට
ඔය තත්ත්වය තියෙනවා නම් car sick කියලා කියනවා. ඒතර ගොඩක් අයට මුහුදේ නැවක බෝට්ටුවක එහෙම යනකොට අර බෝට්ටුව හෝ නැව පැද්දෙන නිසා මේ විදිහට වමන යන්න එන්න පුළුවන්. ඒක අපි sea sick කියලා හඳුන්වනවා. අපි කොහොමද මේක වාක්‍යයක පාවිච්චි කරන්නේ? අපිට මෙන්න මේ අසනීපේ තියෙනවා කියලා ඕන කියනවා I have motion sickness. එහෙම නැත්නම් I get motion sick when I travel for long distances. ගොඩක් දුර ගමන් කරනකොට මට motion sickness එක හැදෙනවා. ඊට අමතරව air sick කියලාත් එකක් තියෙනවා. air sick කියන්නේ එයාට අසනීපයි කියන එක නෙමෙයි. ප්ලේන් එක යනකොට ඔය වමන යන්න වගේ ඉන්න ගතිය තමයි air sick කියන්නේ. හොඳ අපි බැලුවේ sick කියන වචන ගැන. අපි පොඩ්ඩක් දැන් බලමු ill කියන වචන ගැන. මම ඉස්සෙල්ලා කිව්වත් වගේ අපිට බරපතල ලොකු අසනීප ගැන කියන්න sick වෙනුවට අපි ill කියන වචනේ පාවිච්චි කරනවා. මේට අමතරව අපි ගත්තොත් මේ ill කියන වචනේ නිතර භාවිත වෙනවා මෙන්න මේ අවස්ථාවේදී. ill health අයහපත් සෞඛ්‍ය. අපි sick health කියලා කියන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඔහුගේ අයහපත් සෞඛ්‍ය නිසා ඔහුට එන්න බැරි වුණා. He couldn't come because of his ill health කියලා අපිට කියන්න පුළුවන්. නැත්නම් අපිට නිකම්ම කියන්න because he was ill කියලා. නැත්නම් because he was sick. ඊට අමතරව මානසික රෝගයකින් පෙළෙනවා කියන දේ කියන්නේ mentally ill කියලා තමයි අපි කියන්නේ. He is mentally ill. ඔහු මානසික රෝග තත්ත්වකින් පෙළෙනවා. හොඳ අපි බැලුවේ sick සහ ill කියන වචන දෙක මේ ලෙඩ ගැන කියන්න භාවිත වෙන විදිහ. හැබැයි ඔයගොල්ලෝ දන්නවද මේ sick කියන වචනය ලෙඩ වලට කිසිම සම්බන්ධයක් නැතිව ඉංග්‍රීසි භාෂාවේ පාවිච්චි වෙනවා. මේ හැබැයි කතා බහේදී විතරක් භාවිත වෙන අර්ථයන්. එක තේරුම තමයි නියමයි කියන තේරුම. sick කියන්නේ අප්සෙට් දෙයක් නේ. අසනීපෙන් කියන තේරුමනේ. ඒත් අපි sick කියන වචනේ කතා බහේදී නියමයි පට්ට කියන තේරුමෙත් පාවිච්චි කරනවා. උදාහරණයක් විදිහට හිතන්න ඕන වගේ යාළුවෙක් අලුත් එන්න ගණන් කාර් එකක් ගෙනල්ලා. ඔයාලට කියන්න පුළුවන් that is sick man. ඒක නම් නියමයි මචං කියලා. ඔයාලට තේරෙන්නේ නැති මෙතනට ඒක අසනීපයි කියලා. තේරුම් ගත්තොත් ඒක තේරුමක් නැහැ. ඒක විකාර තේරුමක් එන්නේ කියලා. ඉතින් ඔයාලට හොයාගන්න පුළුවන් මොකද්ද මේ කියන්නේ කියලා. හැබැයි sick කියන එකේ තවත් තේරුමක් තියෙනවා මේ විදිහට මේ කතා බහේදී පාවිච්චි වෙන. ඒ තමයි මොන හරි දෙයක් අප්පිරියයි නම්. ඒ කියන්නේ කෑමක් අප්පිරියයි කියන තේරුම නෙමෙයි. ගොඩක් නරක දෙයක් ගැන අප්‍රසන්න දෙයක් ගැන අපිට මේ sick කියන වචනේ පාවිච්චි කරලා කියන්න පුළුවන්. හොඳයි මම උගලන්ට ඔන්න කතන්දරයක් කියන්න. මේක sick story එකක්. There was a man known as Carl Tanzler in 1930s. 1930 ගණන්වල Carl Tanzler කියලා නම තිබ්බ මිනිසෙක් හිටියා. According to some sources he was a doctor, but according to some other sources he was just a radiologic technologist. සමහර මූලාශ්‍ර වලට අනුව මෙයා දොස්තර කෙනෙක්. තවත් සමහර මූලාශ්‍ර වලට අනුව මෙයා විකිරණ වේදේ සම්බන්ධ තාක්ෂණ ශිල්පියෙක්. Anyway, කොහොම හරි a patient named Elena was admitted to the hospital that Tanzler was employed in. මේ Tanzler සේවය කරපු ඉස්පිරිතාලෙට Elena කියලා රෝගියෙක්ව ඇතුල් කරනු ලැබුවා. She had tuberculosis. ඇයට තිබේ ෂය රෝගය. Tanzler developed a deep fondness for Elena. Elena ගැන ලොකු කැමැත්තක් Tanzler තුල ඇති වුණා. Tanzler tried his best to treat and save her. Tanzler තමන්ගේ උපරිමය කළා ඇයට ප්‍රතිකාර කරලා ඇයව බේරගන්න. But sadly she died. It කනගාටුදායක ලෙස ඇය මිය ගියා. Tanzler was absolutely heartbroken. Tanzler ගොඩක් දුකටපත් වුණා. Tanzler then offered to build a mausoleum for Elena. Tanzler ඉදිරිපත් වුණා මේ mausoleum එක. මේ කියන්නේ කෙනෙක් මැරුණට පස්සේ එයාගේ ශරීරය වලලන්නේ නැතුව තැම්පත් කරලා තියන්න මේ පොළොවෙන් උඩ හදන පොඩි ගෙයක් වගේ එකක්. ඒකේ පොඩි සොහනක් මේක. ඒත් මේක ඇතුළට යන්න පුළුවන්. ගිහලා ඒ තැම්පත් කරලා තියෙන පෙට්ටිය බලන්න උනත් පුළුවන් කෙනෙක්ට. ඒ වගේ තමයි මෝසලියම් එකක් කියලා කියන්නේ. ඉතින් එහෙම එකක් හදන්න මෙයා ඉදිරිපත් වුණා එයාගේ සල්ලි වලින්. Elena's parents agreed. එලිනාගේ දෙමව්පියෝ ඒකට එකඟ වුණා. After the mausoleum was built, Tanzler began to visit it very often at night. මේක හැදුවට පස්සේ Tanzler පටන් ගත්තා ගොඩක් දවස්වල රැට මෙතෙන්ට යන්නේ. People noticed this and began to talk about it. මිනිස්සු මේක ගැන දැකලා මේ ගැන කතා කරන්න ගත්තා. Then suddenly his visits stopped. මේ හදිසියෙම මෙතෙන්ට යන එන එක නැවතුණා. මේ Tanzler යන එන එක නැවතුණා. Several years passed. වසර කිහිපයක් ගත වුණා. One day someone saw Tanzler dancing with a life-sized doll in his home. දවසක් කෙනෙක් දැක්කා මේ Tanzler මනුස්සයෙක්ගේ සයිස් එකට ලොකු බෝනික් එකක නටනවා තමන්ගේ ගෙදර. There were rumors that Tanzler was living with Elena. කටකතා තිබුණා Tanzler එලිනත් එක්ක ජීවත් වෙනවා.
So one day, Elena's sister visited Tanzler's place and requested to see the doll. ඉතින් දවසක් එලිනාගේ සහෝදරිය ටැන්ස්ලර්ගේ ගෙදරට ගිහිල්ලා කිව්වා මේ බෝනික්කව බලන්න ඕන කියලා. What did she see? මොනවද එයා දැක්කේ? The doll was the dead body of Elena. මේ බෝනික්කා තමයි එලිනාගේ මල සිරුර. It was on Tanzler's bed. ටැන්ස්ලර්ගේ ඇඳේ තමයි මේක තිබුණේ. ඉතින් මේ කතාව අහලා ඔයගලන්ට කියන්න පුළුවන්. That's a sick story. මේ කියන්නේ ගොඩක් අප්‍රසන්න විදිහේ පිළිකුල් විදිහේ නැතනම් භයානක දරුණු අප්සෙට් යන විදිහ. මෙන්න මේ හැඟීමක් නේ ඔයගලන්ට බොහෝ දෙනෙක්ට එනවා ඇත්තේ මේ කතාව ඇහුවම අන්න ඒ හැඟීම කියන අපි sick කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. That's a sick story. අපිට ඕනම් කියන්න පුළුවන් that was a sick doctor. ඔව් අපිට ඕනම් මෙතනින් අර මනස විකෘති වෙච්ච කියන තේරුම වගේත් ගන්නත් පුළුවන්. ඒ විදිහේ ડોක්ටර් කෙනෙක් කියලා. මේක ඇත්ත කතාව. ඔයගලන්ට කාල් ටැන්ස්ලර් කියලා ඕනේ නම් Google එකේ ගාලා හොයලා බලන්න පුළුවන්. හොඳයි එතකොට අපි බලමු sick of කියලා යමක් එපා වෙලා ඇති වෙලා තියෙන්නේ කියලා අදහස් කරන වාක්‍ය රටාව. මොන හරි දෙයක් හෝ කෙනෙක් එපා වෙලා නැත්නම් ඇති වෙලා තියෙන්නේ කියලා කියන්න අපිට මේ sick of පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට I'm sick of your stupid jokes. මට ඔයගේ මෝඩ විහිළු ඇති වෙලා නැත්නම් මෝඩ විහිළු එපා වෙලා. මට ඔහෙව එපා වෙලා. I'm sick of you. නැත්නම් මට ඔහෙව ඇති වෙලා තියෙන්නේ කියන තේරුම. I'm sick of everything. මට හැමදේම එපා වෙලා. නැත්නම් මට හැමදේම ඇති වෙලා තියෙන්නේ. But I hope that you are not sick of English. ඒත් මං හිතනවා ඔයගලන්ට ඉංග්‍රීසි එපා වෙලා නැතුව ඇති කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක මේ වෙනකනුත් බලනවා නම් ගොඩක් ස්තුතියි අවසන් වෙනකම් බැලුවට. අමතක කරන්න එපා I watched till the end. මං අවසන් වෙනකම් බැලුවා කියලා කමෙන්ට් එකක් දාන්න. Thanks again. විශේෂයෙන් මතක් කරන්න ඕනේ තනින්දු සිල්වා මහත්මයා Patreon කෙනෙක් විදිහට මේ channel එකට සහයෝගය දක්වනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ එක like කරලා, share කරලා, comment කරලා ඔයගලන්ගේ සහයෝගය දෙන්න. එහෙනම් අපි තව වැඩසටහනින් හම්බෙමු. මම තිමිර අංජන මේ හරි ලේසි ඉංග්‍රීසි